අද වීඩියෝ එකෙන් අරන් ආවේ අපේ PC එකට YouTube එක ඩවුන්ලෝඩ් කරගන්න විදිහ. ගොඩක් දෙනෙක් PC එකෙන් YouTube එකට ලොග් වෙන්නේ browser එකක් හරහා. ඉතින් අද කියලා දෙන්නේ YouTube එකට browser හරහා යන්න නැතුව direct PC එකටම ඩවුන්ලෝඩ් කරලා YouTube එකට යන විදිය. ඔයාලට මම පෙන්නන්නම් මම ඩවුන්ලෝඩ් කරලා තියෙනවා YouTube එක මගේ PC එකට. මෙන්න මෙතන තියෙන ඔයාලට පේනවා ඇති. මම ඔයාලට කියලා දෙන්නම් මේක ඩවුන්ලෝඩ් කරගන්න විදිය. මුලින්ම ඔයා කරන්න ඕන ඔයාලගේ browser එක open කරගන්න. මම Chrome එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලා එතන address bar එකේ type කරන්න www.youtube.com කියලා. ඊට පස්සේ search කරගන්න. එහෙම search කරගත්තාම පස්සේ මේ වගේ YouTube interface එකට එනවා. අපි ඔයාලා දන්නවා ඒක. බොහොම පොඩි දෙයක් කරන්න තියෙන අපිට YouTube එක download කරගන්න. මෙන්න මේ interface එකට ආපුවාම ඔයාලට පේනවා මේ උඩ address bar එකේ මෙහෙට යද්දි ඔයාලට පේනවා මෙන්න මෙතන computer එක ඊතලයක් යටට තියෙනවා. ක්ලික් කරගන්න. මාත් ඒක ක්ලික් කරා. ඊට පස්සේ මෙතන install දෙන්න. ඔයාලට පේනවා එතන install දුන්නාම පස්සේ අපිට වෙනම window එකක් open වුණා YouTube කියලා. මම ඔයාලට task bar එකෙත් පෙන්නන්න යට. මෙන්න මෙතන තියෙන ඔයාලට පේන task bar එකේ වෙනම YouTube icon එකත් එක්ක YouTube එක desktop එකේ shortcut එකකුත් create වෙලා තියෙනවා පේනවා ඇති ඔයාලට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරේ ඔයාලගේ PC එකට YouTube videos download කරගන්න විදිය. අනිවාර්යයෙන් මේ ක්‍රමය හරියනවා. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.